මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ database management system කියන සබ්ජෙක්ට් එකේ question set 25ක් කොහොමද කරගන්නේ කියලා. එතකොට මේ question set එකත් අපි කතා කරගෙන ආපු 16 වෙනි question එකෙන් පටන් ගන්න scenario එකේම යන question එකක්. ඒ database එක සහ ඒ scenario එකේ සම්බන්ධයෙන් තමයි මේ question set එකත් හදිලා තියෙන්නේ. එතකොට මේ question set එකේ පළවෙනි question එකේදී අපිට කියනවා find the average obtain the first term mathematics subject first term mathematics subject එකට ස්ටුඩන්ට්ලා ගත්ත මාක්ස් වල ඇවරේජ් එක හොයන්න කියලා තියෙනවා. එතකොට අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. රයිට් අපි කෝර එක ලියාගෙන ඉවරයි. අපි බලමු ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට ස්ටුඩන්ට්ලා ගත්ත මාක්ස් වල ඇවරේජ් එක කීයද කියලා. එතකොට අපිට එනවා මෙන්න මේ මාක් එක. මේක තමයි ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට ස්ටුඩන්ට්ලා ගත්ත මාක් වල ඇවරේජ් එක. එතකොට අපි බලමු ඊළඟ ක්වෙස්චන් එක. ඊළඟ ක්වෙස්චන් එකේ අපිට කියලා තියෙනවා find the average obtain the second term සිංහල සබ්ජෙක්ට් එක. සෙකන්ඩ් ටර්ම් එකේ සිංහල සබ්ජෙක්ට් එකට අරන් තියෙන මාක්ස් වල ඇවරේජ් එක හොයන්න කියලා තියෙනවා. එතකොට මේක මේ විදිහටම එන්නේ select average mark tables ටික join වෙන්නේ මේ විදිහටමයි. එතකොට අපිට condition එක විතරයි මෙතනදී වෙනස් වෙන්නේ. subject name එක සිංහල විදිහටත් term එක second විදිහටත් change වෙනවා. අනිත් ටික ඒ විදිහමයි. ඒ නිසා මම මේ change එක මෙතනදී කරගන්නවා. රයිට් කූරේක සම්පූර්ණයි. අපි කූරක එක්සිකියුට් කරලා බලමු. එතකොට මෙන්න මේ මාක් එක තමයි සෙකන්ඩ් ටර්ම් එකේ සිංහල සබ්ජෙක්ට් එකට ස්ටුඩන්ට්ලා ඔක්කොම ගත්ත මාක් වල ඇවරේජ් එක වෙන්නේ. රයිට් අපි බලමු ඊළඟ ක්වෙස්චන් එක. ඊළඟ ක්වෙස්චන් එකේදී අපිට කියලා තියෙනවා find the average of the marks obtained by Sachitra Wickramasinghe student in all subject in the examination held on 7/10. කියන්නේ මේ ඩේට් එකේදී තිබ්බ එක්සෑම් එකේදී කොම සබ්ජෙක්ට් වලින් සචිත්‍ර වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ගත්ත මාක් වල ඇවරේජ් එක අපිට හොයලා දෙන්න කියලා කියනවා. රයිට් අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. රයිට් අපි දැන් කූර එක ලියාගෙන ඉවරයි. අපි කූර එක එක්සිකියුට් කරලා බලමු. එතකොට මේක තමයි මේ ඩේට් එකේ තිබ්බ එක්සෑම් එකේ සචිත්‍ර වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ඔක්කොම සබ්ජෙක්ට් වලින් ගත්ත මාක් වල ඇවරේජ් එක. රයිට් අපි බලමු ඊළඟ ක්වෙස්චන් එක. රයිට් මේ ක්වෙස්චන් එකේදී අපිට කියලා තියෙනවා arrange the mark obtained by all students of 11A in the first term in ascending order. යන 11A කියන ක්ලාස් එකේ ස්ටුඩන්ට්ලාගේ මාක්ස් ෆස්ට් ටර්ම් එකේ මාක්ස් ටික ඔක්කොම අපිට හදන්න කියලා තියෙනවා ascending order එකට. රයිට් අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. රයිට් අපි දැන් මේකුවර එක එක්සිකවට් කර බැලුවොත්හෙම අපිට එනවා ෆස්ට් ටර්ම් එකේ 11 ඒ ක්ලාස් එකේ ස්ටුඩන්ට්ලා ගත්ත මාක් ටික ඔක්කොම. හැබැයි මේක
කිසිම පිළිවෙලකට නෙවෙයි තියෙන්නේ අපිට දැන් කියලා තියෙන සෙන්ඩිං ඕඩකට හදාගන්න කියලා එනිසා අපි මේක මෙතන ඕඩ බයි මාක් සෙන්ඩ් කියලා දාපුවම මේක සෙන්ඩිං ඕඩකට හැදෙනවා ඊට අපි කෝර එක එක්සිකියුට් කරලා බලමු මෙන්න මේ විදිහට තමයි ඒ අපිට ඉස්සල්ලා මාක් ටික දැන් පිළිවෙලට සෙන්ඩිං ඕඩකට හැදලා තියෙන්නේ ඉතින් මේ විදිහට තමයි අපි කොස්චන් සෙට් 25 කරගෙන ඉවරුනේ එතකොට අපි බලමු ඉස්සරහ වීඩියෝස් වලින් අපේ අනිත් කොස්චන් සෙට් ටික අපි කොහොමද කරගන්නේ කියලා